ආයුබෝවන් කියලා පිළිගන්නවා ස්ටඩි ටිප්ස් YouTube channel එක. ITUM හෙවත් NDT ඔයගොල්ලෝ දන්නවා NDT කියන්නේ රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතිය තුල පවතින ඉංජිනේරු ඩිප්ලෝමාවන් ලබා ගන්න තියෙන එකම ආයතනය. ඒ වගේම මේ සඳහා වෙනම ආයතනයක් තියෙනවා. මේක මොරටු විශ්වවිද්‍යාලයේ අනුබද්ධිත ආයතනයක්. මේකෙදි ඔයගොල්ලන්ට නවීන පහසුකම් ලබා දීලා තියෙනවා, විද්‍යාගාර පහසුකම්, ඒ වගේම හොස්ටල් පහසුකම්, ඒ වගේ ගොඩාක් පහසුකම් ලබා දීලා තියෙනවා. මේකෙදි ඔයගොල්ලන්ට ශ්‍රේෂ්ඨ 10ක් යටතේ පාඨමාලා කරන්න පුළුවන්. ඒ අතරින් මම මුලින්ම කතා කරලා තිබ්බා සිවිල් ඉංජිනේරින් ගැන වීඩියෝ එකකින්. අනික් ශ්‍රේෂ්ඨ ගැනත් මම වීඩියෝ වලින් කතා කරනවා. අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ යාන්ත්‍රික ඉංජිනේරු තාක්ෂණවේදයේ විෂය ධාරාව හෙවත් මෙකෑනිකල් ඉංජිනේරින් ටෙක්නොලොජි ගැන. මේ මෙකෑනිකල් ඉංජිනේරින් හැදෑරීම සඳහා ශ්‍රී ලංකාව තුළ ඉතාමත් සීමිත ආයතන ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඒ අතරින් NDT හෙවත් ITUM එකේ පාඨමාලාව සඳහා විශේෂ ස්ථානයක් හිමි වෙනවා. ඔයගොල්ලන්ට මේ පාඨමාලාව 3 අවුරුදු පාඨමාලාවක්. පළවෙනි සහ දෙවන වසර තුල ඔයගොල්ලන්ට න්‍යායාත්මක දැනුම ලබා දෙනවා. ඒ කියන්නේ තියරි දැනුම ලබා දෙනවා. ඒ වගේම 3 වෙනි අවුරුද්ද තුල ඔයගොල්ලන්ව ආයතනික පුහුණුවට යොමු කරනවා ප්‍රායෝගික දැනුම ලබා ගැනීම සඳහා. ඒ වගේම මේ 3 අවුරුදු පාඨමාලාවේ දෙවන වසර තුල ඔයගොල්ලන්ට BME ශේෂ්‍ය පිළිබඳව හසල දැනුමක් ලබා දෙනවා. ඒ ශේෂ්‍ය තමයි පළවෙනි ශේෂ්‍ය ඔටෝමොබයිල් ඉංජිනේරින් ගැන ඔයගොල්ලන්ට දැනුම ලබා දෙනවා. ඒ වගේම ප්‍රොඩක්ෂන් ඇන්ඩ් මැනුෆැක්චර් ඉංජිනියරින්, ඒ කියන්නේ නිෂ්පාදන අංශය පිළිබඳව ඔයගොල්ලන්ට දැනුම ලබා දෙනවා. ඒ වගේ මේන්ටෙනන්ස් ඉංජිනියරින් නැත්නම් නඩත්තු ඉංජිනියරින් මේ ෆීල්ඩ් එක පිළිබඳවත් ඔයගොල්ලන්ට දැනුම ලබා දෙනවා. ඒ වගේම ඔයාලට මේ NDT එක හරහා නවීන යන්ත්‍ර සූත්‍ර සහිත වැඩබිම් වල, ඒ වගේම විද්‍යාගාර පහසුකම්, ඒ වගේම පරිගණක විද්‍යාගාර පහසුකම් විශ්වවිද්‍යාල පද්ධතිය මගින් ඔයගොල්ලන්ට සපයලා දීලා තියෙනවා. ඒ වගේම පළවෙනි සහ දෙවන වසර අවසානයේදී ඔයගොල්ලන් මම කියවනේ 3 වෙනි වසර සඳහා ආයතනික පුහුණුවකට යොමු කරනවා කියලා. ඒ ආයතනික පුහුණුව ලබා දෙන ප්‍රධාන ආයතන තමයි ඩොක්යාඩ් එක, ආයි ලෝඩ් ඩිස්ටා, ඒ වගේම CGR, ඇනසල් ලංකා, ඩිමෝ, AMW යන ආයතන හරහා ඔයගොල්ලන්ට 3 වෙනි වසරේදී ඔයගොල්ලන්ගේ ආයතනික පුහුණුව ලබා දෙනවා. තවත් ආයතන තියෙනවා, මේ ආයතන හරහා තමයි ප්‍රධාන වශයෙන් ඔයගොල්ලන්ට ආයතනික පුහුණුව ලබා දෙන්නේ. NDT වලින් තියෙන මේ ෆීල්ඩ් වලින් මේ ෆීල්ඩ් එකත් ඉතාමත් හොඳ ෆීල්ඩ් එකක්. මේක හදාරන කට්ටියට ඔයගොල්ලන්ට ඊට පස්සේ ජොබ් මාකට් එකට යද්දී ඔයගොල්ලන්ට රතවාන ශේෂ්‍රයේ සහ කර්මාන්ත ශාලා ආශ්‍රිත නිෂ්පාදන ශේෂ්‍රය තුළ විශාල ඉල්ලුමක් තියෙනවා මේ මෙකෑනිකල් ඉංජිනේරින් කට්ටියට. ඒ වගේම NDT එක තමයි මේ විශ්වවිද්‍යාල පද්ධතිය තුළ තිබෙන පැරණිතම සහ එකම ඉංජිනේරු ඩිප්ලෝමා ලබා දෙන ආයතනය. ඒ සඳහාත් විශේෂ ඉල්ලුමක් තියෙනවා. මේක ඉතාමත් හොඳ ෆීල්ඩ් එකක්, හොඳ ජොබ් මාකට් එකක් තියෙනවා. අපි ඊළඟ අනිශේෂ පිළිබඳවත් ඔයගොල්ලන්ව දැනුවත් කරනවා. ඒකින් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපිත් එකතු වෙච්ච ඔයගොල්ලන්ට ස්තුතියි.